ඔයාලා හැමෝම වගේම ගෙයක් දොරක් හදනකොට ඔයාලා දන්නවා ජනේලයක් තියෙනවා, දොරවල් තියෙනවා. මේ ජනේල් දොරවල් තියෙනකොට අපි හැමෝම නිකම්ම ආවට ගියාට තියන්නේ නැහැ. නැකත් බලනවා ඉස්සෙල්ලා. ඊළඟට මේවා හරියටම මුළු පරස් අරිනවා. අවශ්‍ය ප්‍රමාණයට ආලෝකය එන්න ඒ විදිහට බලනවා. ඊළඟට මේවා තියෙනකොට නියම පාදවල තියෙනවද කියලා, හරි පාදවල, සුබ පාදවල මේව තියන්නේ. ඒ ආකාරයට ඉතා සැලකිලිමත්ව තමයි ජනෙල් දොරවල් තියන්නේ. ඒ මොකද අපිට ජීවිත කාලයේදී යහපතක් ගේන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා අපි පුළුවන් තරම් අයහපතක් වෙන දෙයක්, විපතක් වෙන දෙයක් තමන්ට සහ අනුන්ට හරි ඒ වයින් බලකින තමයි මේ ශාස්ත්‍ර ක්‍රම පාවිච්චි කරන්නේ. නමුත් ඔයාලට නොදැනුවත්ව දෙයක් සිද්ධ වෙනවා මේ ජනෙල් දොරවල් තිබීමෙන් සහ මේ බිත්ති වලත් ඒ සිද්ධේ සිද්ධ වෙනවා. අන්නේ මොකද්ද කියලා මම පැහැදිලි කරන්න තමයි ඔයාලට අද යන්නේ මේ වීඩියෝ එකෙන්. එහෙනම් හැමෝටම කලින් මේ තිලක් ජයසේකර YouTube channel එක subscribe කරන්න. මේ තියෙන්නේ අපි කියපු ජනේලයක්. මේක ඇල්මිනියම් ජනේලයක්. මේකට අල්ලලා තියෙන වීදුරු තමයි. මේ වීදුරු අල්ලනකොට ඔයාලා හිතුවද මෙන්න මෙහෙම සිද්ධියක් වෙනවා. ඔයාලා දැකලා ඇති මෙහෙම වීදුරු අල්ලලා තියෙන ජනෙල් වල අනිවාර්යයෙන්ම මේක සත්තු වදිනවා. කුරුල්ලෝ වදිනවා. කුරුල්ලෝ වැදිලා මේක මැරෙනවා. අඩුම ගානේ මාසයකටවත් එකෙක් වදිනවා මේක. ඔයාලා දැකලා ඇති. මේකට හේතුව තමයි මේ පේන්නේ නැද්ද ඔයාලට, මේකේ පේන්නේ මේ සතාට පේන්නේ මේකෙන් අර දර්පණයක් ආකාරයට තමයි මේක ක්‍රියා කරන්නේ. එතකොට ඒ සතාට පේන්නේ මේකත් අර අහස වගේ පරිසරයේ විදිහට තමයි පේන්නේ මේක. ඊට පස්සේ එකපාරට මේ සත්තු වදිනවා මේක. වැදලිවිරලා අපරාධේ මේ සත්තු අහිංසක සත්තු මැරෙනවා. කෙනෙකුට හිතෙන්න පුළුවන් ඉතින් මොකද මේ අපි හිතලා කරපු වැඩක්ද මේ සත්තු මෙහෙම මැරෙනවා. ඉතින් මැරෙනවා තමයි කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. නමුත් ඔයාලා දැනගන්න ඕනේ ඔයාලා ගෙදර පොඩි ළමයි ඉන්නවනේ. ඒ ළමයි මේක දිහා බලාගෙන ඉන්නවා. මේ ළමයි මේක දිහා බලාගෙන ඉන්නකොට ඒගොල්ලන්ට මේක දැක්කහම අනුකම්පාවක් දුකක් ඇති වෙන්න ඕනේ. එහෙම ඇති නොවුනහම මේක ගාන ගන්න නැති වුනහම පුංචි කාලේ ඉඳන් ළමයෙක්ගේ මනස වර්ධනය වෙන අනුකම්පාවක් දුකක් අනුන්ට පිහිටවීමක් එහෙම ඩිවලප් වෙන්නේ නැහැ ඒගොල්ලන්ගේ මනසේ. සත්තුන්ට කන්න ටිකක් දෙන්න, වතුර ටිකක් දෙන්න, සත්ව කරුණාව එහෙම එන්නේ නැතුව යන කුඩා ළමයින්ට. කුඩා කාලේ ඉඳලා තමයි මේ වගේ දේවල් පුරුදු වෙන්න ඕනේ. අපි දැන් පාරේ යනකොට ගල් ගෙඩියක් තිබ්බොත් අපි ගල් ගෙඩිය අරන් දාන්න ඕනේ. පාරේ ප්ලාස්ටික් කෑල්ලක්, ප්ලාස්ටික් මූඩියක්, ප්ලාස්ටික් බෝතලයක් තිබ්බත් ඕක ගංගාවලට ගිහින් ඕක අස්සේ මාළු හිර වෙන්න පුළුවන්. ස්කැස් බෑග් වගේ හොටපටලෙන්න පුළුවන්. ඒ වගේ පරිසර විනාශ වෙන හැම දෙයක්ම ඇතේ. ඒව පොඩිකා ඉඳලාම දැනගන්නේ මෙන්න මේ වගේ දේවල් වලින්. ඉතින් මේ වගේ සත්තු මැරිලා ඉන්නවා දැක්කහම ඔයාලට දුකක් කනගාටුවක් ඇතිලා ඒකෙන් කොහොමද වළක්වන්නේ කියලා අපි දැනගන්න ඕනේ. සතුන්ටවත් හිංසාවක් නොවන ආකාරයට ජීවත් වෙන්න අපි කරන දේවල් හරියට කරන්න. බලන්නකො මේ සත්තුන් කොච්චර සතුරෙන් වහසේ පියාඹනවද කියලා. මේගොල්ලු පියාම පියාම මෙහෙම ඉන්නවා. මේගොල්ලොන්ට තේරෙන්නේ නැහැ. මේගොල්ලෝ හිතන්නේ අහස කියලා. හැමතැනම අහස කියලා. මොන් වේගෙන් ජෝඩු ජෝඩු මෙවුන් පියාඹල යනවා. ඉතාම ලස්සනවට විනෝදෙන් මේගොල්ලෝ ඉන්නවා. මෙන්න මේ පක්ෂිය බලන්නකො. මේ පක්ෂිය තමයි වැඩිපුර වදින්නේ. මේ පක්ෂිය තමයි වේගෙම පියාඹන්නේ පහතින්. වලට පේනවනේ. මෙන්න බලන්නම වේගෙම යනවා. ඔය පියාඹල. මෙන්න මේ පක්ෂිය වේගින් ගිහිල්ලා අර ජනේලෙ වැදුනා. ජනේලෙ වැදිලා බලන්න උට කර කියා ගන්න දෙයක් නැතුන මු ලස්සනට ජෝඩුවත් එක කුරුල්ලයි කිරිලි දෙන්න එක තමයි පියාඹමින් හිටියේ. මු අන්තිමට අර ජනේලෙ වැදුනා. ජනේලෙ වැදිලා එතනම වැටුණා. මේ බලන්න මේ පක්ෂයාට වෙච්චිද මෙන්න මේ ජනේලෙ තමයි වදින්නේ. මේ ජනේලෙ උට පේන්නේ අහස වගේ. අහස වගේ පේනනම් ඔහු හිතන්නේ අහස කියලා මේක පාට යනවා. යන්න ගියාම ඌට මොකද වෙන්නේ?
දෙලිවරල එතනම එක පාරට මැරෙන්න ගන්නවා. මේ විදිහට සෑහෙන පක්ෂින වදිනවා, මේක විවිධ වර්ගයේ පක්ෂින් වදිනවා. ඒ වගේම බිත්ති වලත් වදිනවා, සුදු පාට බිත්ති වලත් වදිනවා. මේ පක්ෂියට දැන් මැරිලයි මේ වතුර පොඩ්ඩක් එහෙම දීලා මම රැක බලාගෙන තියෙනවා. බොහොම අමාරුවෙන් එයා හුස්ම ගන්න, එයා හොඳටම අමාරුයි, තව ටික වෙලාවකින් මැරිලයි. මේක දකින්න අපි හැමෝටම මනුස්සයෙක් මනුසාධවතක් තියෙනවා නම් මේක අනුකම්පා කරන්න ඕනේ. අනුකම්පා කරලා අපිට පොඩි දෙයක් කරලා මේක වළක්ව ගන්න පුළුවන්. මේ වගේ ජනේලයක මෙන්න මේ වගේ මම මේ හાર્ට් එකක් මේ කොලයක් අලවලා තියෙනවා. මේ වගේ මොකක් හරි මේ මැද අලවන්න මං හිතනවා. එතකොට මේ කුරුල්ලට මේක පේනවා මොකක් හරි තියෙන කියලා, ඌට අග්ගල මෙතනින් එන්නේ නැහැ. මේ වගේ හරි මීට ලොකු එකක් හරි වීදුරුවක අලවන්න. එතකොට ඔයාලට මේ පක්ෂි මැරෙන එක නතර කරන්න පුළුවන්. එතකොට ඔයාට මේ සත්ව හිංසනය වෙන එක නතර කරන්න පුළුවන්. එතකොට ඔයාලා ගෙදර ඉන්න දුවදරුවත් මේකට පුරුදු වෙනවා. එතකොට ඒගොල්ලන්ට සත් අනුකම්පාවක් වෙන. ඔය මැරෙන ඇරලා පාඩුවේ බලාගෙන ඉන්නේ නැහැ. අද මිනිස්සු සත්තු කෙනනේ මිනිස්සු වෙනවත් හිතන්නේ නැහැ. තමන්ගේ දෙමව්පියෝ වෙනවත් හිතන්නේ නැහැ. ඒකට හේතුව තමයි කුඩා කාලේ ඉඳලා මෙන්න මේ වගේ දේවල් දරුවන්ට පුරුදු කරලා නොමැතිකම. එතකොට ඔයාලට ලස්සනට ජනෙල් දොරවල් හදලා තිබුණට වැඩක් නැහැ. මේ වගේ දේවල් සත්තුන්ට විපත් වෙන දේවල් වලින් වළක්ව ගන්න ඕනේ. විපත් නොවන ආකාරයට ජීවත් වෙන්න ඕනේ. අද බැලුවාම හරිම ඡේද ජනකයි. ඔයාලා දෙමව්පියෝ වුණත් දැන් සෑහෙන දෙමව්පියෝ පාරවල් වල ගෙනල්ලා දාලා තියෙනවා. මේ තියෙන්නේ මේ රූප රාමුවල පේන්නේ මේ දෙමව්පියෝ පාර ගෙනත් දාලා. මේ දරුව තමයි මේ පුංචි කාලේ හිටපු දරුව තමයි මේ වයසට ගියාම දෙමව්පියෝ පාරට ගෙනත් දාලා තියෙන්නේ. ඉතින් මේකට හේතුව තමයි අර පුංචි කාලේ ඉඳන් දරුවන්ට අනුකම්පාවක් නොලැබීම. අනුකම්පාව ලැබෙන්නේ කෙලින් මනුස්සයන්ට අනුකම්පාව වෙනයි, සතුන්ට අනුකම්පාව වෙනයි කියලා අනුකම්පාව දෙකක් නැහැ. පොඩි කාලේ ඉඳන්ම කූසොන්ට බල්ලන්ට මේ කුරුල්ලන්ට ඒව පුරුදු කරන්න ඕනේ. ඒව පුරුදු නොකිරීමෙන් තමයි ඔයා වයසට යනකොට ඔයාටත් පාරට එන්න සිද්ධ වෙනවා. මෙවැනි දේවල් වලක්ව ගත්තේ නැත්නම් ඒක නිසා ඔයා මේව කරන්නද ඔයාගේ දරුවන්ට පෙන්නන්න. අන්තිමට දරුවන්ගේ වැරදි කියන්න බා දෙමව්පියෝ දැනගන්න ඕනේ. ඔයා මේ ආකාරයට හැම සතෙකුටම අනුකම්පාව දක්වලා දරුවන්ගේ මනස තෙත්ව හදන්න. එතකොට කවදාවත් ඔයාලා පාරට ගිහින් දාන්නේ ඔයාලගේ දරුවෝ. නැත්තම් ඉතින් මේ ඉරණමත් ඔයාලට අහුවෙන්න මේ වෙපත් වෙන්න වෙන්නේ මෙන්න මේ වගේ පුංචි දේවල් වලින් තමයි. එහෙනම් ඔයාගේ දරුවා පුරුදු කරන්න නිතරම සතුන්ට උදව් කරන්න, සතුන්ට කන්න බොන්න දෙන්න, සතුන්ට වතුර ටිකක් දෙන්න, ඒ වගේම මනුස්සයන්ට උදව් කරන්න, රට දැයට වැඩ කරන්න උදව් කරන්න, පරිසරයට හානි නොවෙන්න ජීවත් වෙන්න, අනිකාට හානි නොවෙන්න ජීවත් වෙන්න. එතකොට තමයි මේ තෘප්තිමත් ජීවිතයක් ඔයාලට ගත කරන්න පුළුවන් වෙන්නේ. මෙවැනි වීඩියෝ ඔයාලට තවත් බලන්න පුළුවන් මගේ චැනල් එකට ගිහින් තිලක් ජයසේකර රියල් තින්කින් YouTube චැනල් එකෙන්. සැඟවුණු වැදගත්ම පාඩම් තියෙන මගේ හැම YouTube වීඩියෝ එකම ඔයාලා ගිහින් බලන්න, ඒකේ ජීවිතය සාර්ථක කරගන්න. නැවත හමු වෙනවා.